ශ්‍රී ලංකා කණ්ඩායමේ මීළඟ තරඟ සංචාරය සඳහා ලබන මාර්තු මාසයේදී නව සීලන්තයේ බලා පිටත් වීමට නියමිතයි. ඒ ටෙස්ට් තරඟ දෙකක්, එක් දින තරඟ තුනක්, 20x20 තරඟ තුනක් සඳහා. පසුගිය ඉන්දීය තරඟ සංචාරයේදී ලද දරුණු පරාජයක් සමග නව සීලන්ත සංචාරයට සහභාගී වන ශ්‍රී ලංකා සංචිතයේ වෙනස්කම් රැසක් සිදු විය හැකි. ආබාධයට ලක්ව සිටි කුසල් ජනිත් පෙරේරා සහ දුෂ්මන්ත චමීර ගැන සුභවාදී ආරංචියක් මහාචාර්ය අර්ජුනද සිල්වා මහතා සඳහන් කර තියෙන බවයි වාර්තා වෙන්නේ. කුසල් ජනිත් පෙරේරා මේ වන විට සූදානම්. නැවත ගැටලුවක් ඇති වුණේ නැත්නම් කුසල් ජනිත් අනිවාර්යෙන් එළඹෙන නව සීලන්ත සංචාරයට එකතු වෙනවා. මේ වන විටත් කුසල් දේශීය තරඟවලට සහභාගී වෙනවා. දුෂ්මන්ත චමීරත් අනිවාර්යයෙන්ම නව සීලන්ත සංචාරයේදී එක් දින තරඟවලට එකතු වන බවයි ඒ මාතා සඳහන් කළේ. මේ වාර්තාවන පුවත ශ්‍රී ලංකා ක්‍රිකට් වලට ආදරය කරන ලාංකීය ක්‍රිකට් ලෝලීන්ට නම් සුබම සුබ ආරංචියක් වනු නොවනුමානයි. ක්‍රිකට් ලොව දිනෙන් දින අලුත්වන උණුසුම් ක්‍රිකට් විස්තර ඉක්මනින් දැනගන්න විකසිත ලෝකයේ ක්‍රිකට් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔබලා තියාගන්න. සියලු දෙනාටම ක්‍රීඩාශීලී දවසක්.